හරි හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් ඔන්න තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිත් තියෙනවා. මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙනවා ඔයාලට කිසිම ඩිපොසිට් එකක් කරන්න නැතුව PayPal account එකට සල්ලි ගන්න පුළුවන් අලුත්ම app එකක් ගැන review එකක්. ඉතින් මේ app එකේ කිසිම ඩිපොසිට් එකක් කරන්න නැතුව පොඩි game එකක් play කරලා ඔයාලගේ dollars ඔයාලගේ PayPal account එකට withdrawal කරගන්න පුළුවන්. ඉතින් app එක download කරගන්න register වෙන්නේ කොහොමද කියලා මම වීඩියෝ එක ඉස්සරහට කියලා දෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න දෙයක් තියෙනවා. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන් පහළ තියෙන අතු පාට subscribe button එක press කරලා channel එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එක බලන්න. හරි. ඉතින් මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මම පහළ description එකේ මේ app එක download කරන්න අවශ්‍ය link එක දාලා තියෙනවා. ඉතින් ඒ link එක උඩ touch කරලා ඔයාලට පුළුවන් app එක Play Store එකෙන්ම download කරගන්න. එහෙම නැත්නම් Play Store එකට ඇවිල්ලා app එක download කරගෙන ඔයාලට open කරගන්න පුළුවන්. හරි මම දැන්ටමත් app එක download කරගෙන තියෙන නිසා මෙතන open කරගන්නම්. පළවෙනි පාරේ app එකට එන කෙනෙක් නම් මෙන්න මේ වගේ පොඩි notice එකක් පෙන්නාවි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පහලින් තියෙනවා agree and continue කියලා. ඉතින් මේකට ටච් කරාට පස්සේ මේ වගේ login form එකට යනවා. ඉතින් අපිට මේකට log වෙන්න පුළුවන් Facebook වලින් log වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Google වලින් log වෙන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කියන්නම් කොහොමද Google වලින් මේකට log වෙන්නේ කියලා. ඉතින් ඒකට පහල තියෙන login with Google කියන එකට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලගේ phone එකේ තියෙන සියලුම Google accounts ටික මෙතනට pop up වෙනවා. ඉතින් මෙතනින් කැමති Google account එකක් උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයා ටච් කරපු account එකට මේකේ මේ game account එක හැදෙනවා. ඉතින් ඔයාලට මම කලින් කිව්වා වගේ මේක අපිට මේ game එක play කරලා තමයි dollars හොයන්න තියෙන්නේ. ඊට කලින් මම කියන්නම් කොහොමද මේකේ හම්බෙන bonus එක ගන්න කියලා. ඒකට ඔයාලට කරන් තියෙන්නේ මෙතන තුන්වෙනියට තියෙනවා invite කියලා. ඉතින් මේකට ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ මෙතන පහලින් බලා ගන්න පුළුවන් enter code කියලා පොඩි box එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ box එකට මම පහල description එකේ වගේම දැන් ඔයාලට display එකේ පොඩි code එකක් පෙන්නාවි. ඒ code එක හරියටම මෙතනට enter කරලා ඔයාලට පුළුවන් මෙතන okay කියන එක උඩ touch කරන්න. ඊතර ඔයා හරියටම ওই code එක දුන්නා නම් ඔයාලට මේ විදිහට coins 200ක් add වේවි account එකට. ඉතින් ඔයාලට පුළුවන් collect කියන එක උඩ touch කරලා මේක ඔයාගේ account එකට claim කරගන්න. හරි. ඉතින් ඔන්න මම මගේ account එකට log වුණා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මගේ account එකේ මේ වෙනකොට coins 13000 ගාණක් තියෙනවා. ඉතින් මම මේ ඇප්ලිකේෂන් එකේ වැඩ පටන් අරන් දැනට දවස් 2ක් විතර තමයි වෙන්නේ. ඉතින් මම කොහොම හරි ඔන්න coins 13938ක් හොයලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේකෙන් coins හොයන්නේ කියලා. ඔයාලට මුලින්ම මෙතන game කියන එකට ඇවිල්ලා බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ පොඩි icon එකක්. ඒක ටච් කරාට පස්සේ ඉතින් මේ වගේ පොඩි game එකක් තියෙනවා. ඉතින් මේ game එක ඔයාලට තියෙන්නේ play කරන්න. ඉතින් මේකේ වෙනදී මේ වගේ මේකේ blocks හදන්න තියෙන්නේ. ඉතින් මේ ගේම් එක ඉතින් ලේසියෙන්ම ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයා මේ ගේම් එකේදී මේ වගේ coins හම්බ වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන get කියන එකට ටච් කරන්න. ඉතින් හැබැයි මෙතනදී ඔයා get කියන එකට ටච් කරාම පොඩි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ප්ලේ වෙනවා. ඒක නිසා මට කියන්න තියෙන්නේ පුළුවන් නම් මේ ඇප්ලිකේෂන් එකේ වැඩ කරද්දී night time data වලින් වැඩ කරන්න බලන්න. මොකද මේක ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙන නිසා ඉතින් වගේ data ටික ආරක්ෂා කරගන්නත් ඕන. ඒක නිසා ඔයාලට පුළුවන් නම් night time data වලින් මේක වැඩ කරන්න. ඒක ගොඩක් ඔයාලට වාසියක් වේවි. හරි. ඉතින් මේ විදිහට ඔයාලට get කියන එකට ටච් කරාට පස්සේ පොඩි ad එකක් play වෙනවා. ඉතින් මම ඒක ඔයාලට පෙන්නන්නම්. ඒ විදිහට ඔය ad එක බැලුවට පස්සේ මේ වගේ පොඩි cross button එකක් පෙන්නාවි. ඉතින් ඒක ටච් කරාට පස්සේ ඒ coins ගාන මෙන්න මේ විදිහට add වෙනවා. ඉතින් දැන් ඔයා දකින්න ඇති මගේ coins balance එක 14000ක් දක්වා අප් වෙලා තියෙනවා. ඔගේ මෙතන වල බලා ගන්න පුළුවන් පොඩි මෙන්න මේ වගේ තියෙනවා. ඉතින් ඒක ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ දවසට 20 වතාවක් මේකේ ඇඩ් එකක් බලලා මේ බෑග් එක ඕපන් කරන්න පුළුවන්. ඉතින් එතනදී ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. මෙතන තියෙන මේ ඩොලර්ස් වගේ දේවල් මෙතනින් ඔයාලට පුළුවන් වැඩි කරගන්න. හරි. අපි බලමු තව කොහොමද මේකෙන් coins earn කරන්න කියලා. හරි. ඉතින් ඔන්න මම home එකට ආවා. ඉතින් ඔන්න මෙතන බලා ගන්න පුළුවන් spin කියලා තියෙනවා. ඉතින් මේ spin වලට කරන්න පුළුවන් මෙන්න මෙතන තියෙන start කියන එකට click කරාට පස්සේ පොඩි ad එකක් play වෙනවා. ඉතින් ඒ ad එක play කරාට පස්සේ මෙතනින් auto මේ spin එක කැරකෙනවා. ඊට පස්සේ ඔයාලට ඒ හම්බෙන coins ගන්න එවෙලෙම balance එකට add වෙනවා. හරි. ඉතින් මම වැඩිම කරන්න යන්නේ මොකද ඔයාලට මේක ලේසියෙන්ම මේ app එකට ඇවිල්ලා මේවා තේරුම් ගන්න පුළුවන්. ඊළඟට මෙතන ඔයාලට පුළුවන් jackpot වගේ දේවල් තියෙනවා. ඉතින් ඒවා ක්ලික් කරන්න පුළුවන්. හරි. ඊළඟට මම කියන්නම් මේකේ invite කරලා අපිට coins earn කරන්න පුළුවන්. ඉතින් ඒකට මෙතන invite කියන එකට යන්න.
ඉතින් මෙතන ඔයාලගේ පොඩි මේ ඉන්වයිට් කෙනෙකුට ටච් කරාට පස්සේ ඔයාලගේ කෝඩ් එක ඔයාලගේ ලින්ක් එක ගන්න පුළුවන්. ඉතින් ඒ ලින්ක් එක අරගෙන ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න පුළුවන්. ඉතින් ඒක යාළුවෙක්ට වඩා coins 1200ක ප්‍රමාණයක් හම්බ වෙනවා කියලා එයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් හොඳ FB post එකක් වගේ හදන්න පුළුවන් නම් ඔයාලට මේකෙනුත් හොඳ coins ප්‍රමාණයක් හොයාගන්න පුළුවන්. ඊළඟට මෙතන ටාස්ක් කියන එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා එක විදිහට ටාස්ක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේවා කම්ප්ලීට් කරලා මේ coins earn කරන්න. හරි, ඊළඟට වැදගත්ම දේ තමයි කොහොමද මේකෙන් අපි pay out එකක් ගන්නෙ. එහෙම නැත්නම් withdrawal එකක් ගන්න කියලා. ඉතින් මම කියලා දෙන්නම්. ඉතින් මෙතන price කියලා තියෙනවා 4 වෙනි ටැබ් එක. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අපිට wallet දෙකකට ගන්න පුළුවන් මේක pay out එකක් PayPal අනිත් එක Pay. ඉතින් අපි PayPal එකට තමයි ගොඩක් කට්ටිය මේකෙන් ගන්නෙ. ඉතින් PayPal use කරන නිසා මම කියන්නම් කොහොමද PayPal එකට ගන්න කියලා. ඉතින් අඩුම ඩොලර් 3ෙන් මේකේ withdrawal එක ගන්න පුළුවන්. ඒකට වඩා coins 93000ක් ඕන. ඉතින් සාමාන්‍ය විශාල ප්‍රමාණයක්. ඉතින් ඔයාලට පුළුවන් නම් හොඳ FB post එකක් වගේ හදලා මේක ෂෙයා කරන්න. ඔයාලට මේක හොයාගන්න පුළුවන් මේ coins ගන්න. ඒ වගේම තමයි මම කලින් ගෝ වගේම පුළුවන් තරම් night time data වලින් මේක වැඩ කරන්න බලන්න. ඉතින් coins 93000න් වට ඩොලර් 3ක් withdrawal කරන්න පුළුවන් PayPal එකට. ඉතින් මම මේක ටච් කරලා ඉතින් මගේ මේ ලාවේ coins එච්චර නැති නිසා මගේ මෙතන withdrawal කරන්න බෑ. ඒ වගේම තමයි ඔයාලට මෙතන උඩින් බලා ගන්න පුළුවන්. මෙතන cash out කියලා දෙනවා. ඉතින් මෙතනදී අපිට ගන්න පුළුවන් වෙන්නේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන. මම කලින් කිව්වා මෙතනට ඩොලර්ස් ගන්න විදිහ. ඉතින් මෙතනට එකතු වෙන ඩොලර් 100ක් වුණ ගමන් අපිට මෙන්න මෙතන cash out කියන එක ක්ලික් කරලා ඔයාලට මේක withdrawal කරන්න පුළුවන් PayPal එකට. ඉතින් මේක withdrawal වීඩියෝ එක මම ළඟදිම ගේනවා. ඉතින් ඒක නිසා මම වීඩියෝ අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් මේක තමයි අද මම ගෙනාපු app එක. ඉතින් කැමති කට්ටිය ඉන්නවා නම් මේකේ වැඩ කරන්න පටන් ගන්න පුළුවන්. ඒ වගේම තමයි වීඩියෝ හොඳ නම් වීඩියෝ එකට like එකක් දාන්න. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඉස්සරහට මොන වගේ වීඩියෝ එකක් ඕනද කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් නවත්තමු. හැමෝටම සුබ දවසක්.